Ayubowan. Shooting arrows of truth and knowledge by only assembling the best in the country. Welcome back to Charana TV's Seethala Eethala, Sri Lanka's #1 youth show. රටේ තාරුණ්‍යයෙන් ඔබට තියෙන ගැටලු පිළිබඳව ඔබට හදවතට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන චරණ TV ඔබේ ආලින්දයට ගෙනෙන සීතල ඊතල. To shoot these arrows, 6 speakers, 1 target. Let's have a look at who these archers are today. මුදල් කියන්නේ යම්කිසි ජන සමාජයක මිනිසුන් අතර භාණ්ඩ හුවමාරුවේදී යොදා ගන්න හුවමාරු මාධ්‍යයක්. එතනින් එහාට ගිහිල්ලා මේ ආහාර කියන්නේ අපේ කුස පුරවා ගන්න අපි භාවිතා කරන කුමන හෝ ද්‍රව්‍යයක්. එතනින් එහාට ගිහිල්ලා මේ ජීවිතය කියන වචනය නිර්වචනය කරන්න ගියාම බොහොම සංකීර්ණයි. ජීවිතය ඇතම් පිරිසකට බොහොම අපූර්ව රසගුලාවක්, මීවිතක්. හැබැයි ඒත් එක්කම සමහරක් පිරිසකට ජීවිතය කියන්නේ තිත්ත කසායක් වෙන්නට පුළුවන්. මේ සියලු දේ ඒකාබද්ධ වෙන සාධක තුනක් තමයි මම අර වචන විදිහට අර්ථකථනය කරේ. මුදල්, ආහාර සහ ජීවිතය. මෙන්න මේ තුන මොන විදිහටද ඒකාබද්ධ වෙන්නේ? ජීවිතේ පවත්වගෙන යන්න අත්‍යවශ්‍යම සාධක වෙන ආහාර සහ මුදල් කියන දේ නැතිව ජීවිතයක් පවත්වගෙන යන්නට පුළුවන්ද? 21 වෙනි සියවසේ ජීවත් වෙන අපිට ඇත්තටම මේ කරුණු තුන පිළිබඳව මොන විදිහේ වටපිටාවක්ද නිර්මාණය කරගන්නට අවශ්‍ය වෙන්නේ ජීවිතය සාර්ථක කරගන්න, සුබදායී කරගන්න කියලා. අද අපි කතා කරනවා මේ මාතෘකාව මුදල්, ආහාර සහ ජීවිතය. Headline inflation is the inflation that measures both with every other type of commodity. Also, it includes food inside it and other volatile components too. You see, in Sri Lanka, headline inflation went from 7.6% in October to 9.9% in November. Now, people say food plays a huge part in our lives. Now, this is the biggest part, the economy itself. You see, we don't think about it too much, but it has made so that the inflation in our country went up by 2 points. That is a big impact. We don't see it, but food affects us in so many ways that we don't see, to our life as well as with money. That is the interrelation. So big, money, food and life. These factors are so big that we do not see these coming into our life and affecting us. But today, we will show you with these 6 diligent speakers assembled to us here today. To start off with that, we have our first speaker, Savin Edirisinghe. අපි ඔක්කොම ඇබ්බැහිකාරයෝද? ඔව්. අපි ඇබ්බැහිකාරයෝ තමයි. කෑම කියන්නේ මිනිසාගේ ලොකුම ඇබ්බැහිකම. ඊට පස්සේ සල්ලි. ඒකත් එහෙමම තමයි. Food is the greatest natural addiction that man has. And money is the greatest man-made addiction that man have. So, what is food, money and life? මේ food එහෙම නැත්නම් කෑම, ඊට පස්සේ money, සල්ලි අතර තමයි අපේ ජීවිතය ගත වෙන්නේ. මේ කාරණා දෙකම අපේ ජීවිතයට අපේ අම්මා තාත්තට වඩා ළඟයි. කෑම නැත්තම් අපිට ජීවත් වෙලා ඉන්න බෑ. සල්ලි නැත්තම් අපිට කෑම ගන්න බෑ. අපිට කෑම හම්බ කරන්න බෑ. අපිට ජීවත් වෙන්න බෑ. අපි ගත්තොත් මේ සල්ලි එහෙම නැත්තම් money කියන එක ආවේ කොහොමද කියලා ගත්තොත් අපි hunter gatherers විදියට එහෙම නැත්තම් ආදි කාලේ තනින් තැනට ගිහිල්ලා කෑම හොය එහෙම තමයි අපි hunting කළා එහෙම නැත්තම් දඩයන් කළා තමයි කෑම හොයාගත්තේ. අපිට මේ සල්ලි කියන concept එක එතකොට හැදිලා තිබ්බේ නැහැ. මේ සල්ලි කියන concept එක එහෙම නැත්නම් money කියන concept එක එන්නේ සංජානන විප්ලවයේදී. එහෙම නැත්නම් cognitive revolution. මිනිසා අනිත් සතුන්ගෙන් වෙන් වෙන ප්‍රධානම හේතුව තමයි මේ cognitive revolution කියන්නේ. ප්‍රේක්ෂකයන් අහලා ඇති agriculture revolution, industrial revolution කියලා. කුෂිකාර්මික විප්ලවය සහ කාර්මික විප්ලවය. මේවා අපි දන්න දේවල්. ඒ උනත් මොකක්ද මේ cognitive revolution කියන්නේ? සංජානන විප්ලවය කියන්නේ
මිනිස්සගේ මොලේ ඇති වූ පළවෙනි විප්ලවය. ඒක තමයි පළවෙනිම රෙවොලූෂන් එක මිනිස්සුන්ගේ ඇති වෙච්ච. මිනිස්සුන්ට විතරයි. එහෙම නැත්නම් හෝමෝ සේපියන්ස්ලට විතරයි මේ ෆික්ෂන්. එහෙම නැත්නම් බොරු. එහෙම නැත්නම් කතා හදන්න පුළුවන්. අපි පොඩි උදාහරණයකට ගමු ආගම. ආගමෙන් කියන්නේ ඔබ මේ ලෝකේ හොඳට ජීවත් වෙලා හිටියොත් ඔබ මැරුණට පස්සේ ඔබ සිතන පතන සියලුම දේ ඒ විදිහටම ලැබෙනවා කියලා. එහෙම නැත්නම් අපි ඒකට පැරඩයිස් කියනවා, හෙවන් කියනවා, එක එක විදිහට කියනවා. දැන් මේක අපි වඳුරෙක්ට ගත්තොත්. වඳුරෙක්ට කිව්වොත් අර කෙසෙල් ටික කන්න එපා. ඒ කෙසෙල් නොකා හිටියොත් ඔබ මැරුණට පස්සේ ඔයාට ගොඩක් කෙසෙල් හම්බ වෙනවා කියලා කිව්වොත් ඒ සතාට ඒක තේරෙන්නේ නැහැ. මොකද එයාට ඒක ග්‍රහණය කරන්න බෑ. ඒ තරම් මනස දියුණු වෙලා හෝ මනස ඒ විදිහට හැදිලා නැහැ. අපි දන්නේ නැහැ ඒක දියුණු වීමක්ද කියලා. මනස වෙනස් අනිත් සත්‍යයන්ට වඩා. ඉතින් මේ කොග්නිටිව් රෙවොලූෂන් එකේදී සල්ලි කියන දේ අපි භාවිතා කරනවා ෆික්ෂන් එකක් විදිහට. එහෙම නැත්නම් සල්ලි තමයි ලෝකේ තියෙන ලොකුම ආගම. හැමෝම සල්ලි විශ්වාස කරනවා. අපි ගත්තොත් රත්තරන් එහෙම නැත්නම් ඩයමන්ඩ්ස් මේවායින් තමයි ඉස්සර බාටර් සිස්ටම් වලින් මිනිස්සු එකිනෙකා හා සංනිවේදනය කරෙත්. රත්තරන් වල තියෙන ආගයක්. රත්තරන් කිව්වම ඒකේ තියෙන එක හැමතැනම නෑ. ඒකේ අපිට ඒක අගයක් විදිහට ගන්න පුළුවන්. ඒ වුණාට සල්ලි මේ කොළවල කිසිම අගයක් නැහැ. ඒකේ අගය තියෙන්නේ අපේ මොලෙන් හදාගත්තු අගයක්. අපි ඇබ්ස්ට්‍රැක්ට්ලි හදාගෙන තියෙනවා මේ සල්ලි වලට අපි දීලා තියෙනවා. රුපියල් 100 කොලේට 100 කියලා දීලා තියෙනවා. ඒක මේ මිනිස්සු හදාගත්තු මිනිස්සුන්ගෙම ඇතිවෙච්ච මානසික විප්ලවයක්. ඊට පස්සේ කෑම. කෑමත් එහෙමයි. කෑමත් මිනිස්සු මනසින් ඇබ්බැහි වෙච්ච දෙයක්. මිනිස්සුන්ට කෑම පාලනය කරන්න පුළුවන් මිනිස්සු ඉන්නවා. කෑම පාලනය කරන්න බැරි මිනිස්සු ඉන්නවා. ගොඩක් ඔබීසිටි කියන තත්ත්වය අපිට බලා ගන්න පුළුවන්. ඕනකට වඩා පමණට වඩා කෑමට ඇබ්බැහි වෙලා මිනිස්සු තමන්ගේ ජීවිතේ විනාශ කරගන්නවා. ඒක සල්ලි වලිනුත් අපිට බලා ගන්න පුළුවන්. එතනින් එහාට අපි ගියාම අපි ඉදිරිය අපේ ඩිස්කෂන් රවුන්ඩ් එකේදී කතා කරමු මේ සල්ලි සහ මේ ෆුඩ් එහෙම නැත්නම් කෑම කොහොමද අපේ ජීවිතේට මේ සම්බන්ධ වෙන්නේ කියලා. මතක තියාගන්න මේ විට්‍රූවියන් මෑන් කියලා ලියනඩෝ ඩා වින්සි ඇඳපු රූපයක් තියෙනවා. ඒක තිරේ ඔබට පෙන්නාවි. අපි ඒක පොඩ්ඩක් බලන්නේ පින්තූරය දිහා. අපි මේ පින්තූරයෙන් කියවෙන්නේ මොකද්ද කියලා ඩිස්කෂන් රවුන්ඩ් එකේදී කතා කරමු. ස්තුතියි. The greatest natural addiction is food, and the greatest man-made addiction is money, and all of it is related to life itself. Savin showed us a paradigm of this topic with the entry itself, something we did not see before. Thank you very much, Savin, for always bringing out something very interesting, very philosophical, but at the same time very interesting for all of us to learn something from. He told us about how money itself is a religion, and how with this we keep going forward, and we have made these abstract concepts because of our intelligence. And it is this intelligence in ourselves that allows us to think forward and to become better, to think forward in the future, which is fiction, and to think past as well, which is also fiction. Because what actually matters to any other animal species is the present moment. That is all that matters. But humans, we have developed in so many ways that it does not apply to us, and sometimes it is not often good. So Savin showed us this very philosophical point by going around with different ideas and points, other points, to show us this as well. Hiranya? ඇත්තටම සෙන්ඩර් මේ අපි සීතල ඊතල වැඩසටහනේ නිතරම කියපු දෙයක් නේ අර ඕනෙම දෙයක් ඕනාට වැඩි ඕනෙම නැහැ කියලා. මෙතනත් සවින් ඉස්මතු කර යන්නේ ඒක. අපි ඇබ්බැහි වීමක් වුණත් ඒකට නිතර ඒ ඇබ්බැහිය දුරදිග ගියාම ජීවිතයට අවසානයේදී හානිදායක ප්‍රතිඵලයක් තමයි ලැබෙන්නේ. ඔබ ආහාර වලට මුදලට තියෙන ඇබ්බැහි වීම එන්න වැඩි වෙන්න අවසානයේ ඔබේ ජීවිතය තමයි ඒන් වන්දි ගෙවන්නේ. අපි කතා කරමු චමාලි පෙරේරා සූදානම් අපිත් එක්ක මීළඟට කරුණු බෙදා හදා ගන්න. ආහාර මුදල් හා ජීවිතය. දම්බලක පුරුක් වගේ එක නගින් යන වචන තුනක්. ආහාර නැතුව ජීවත් වෙන්න පුළුවන්ද? අපි හැම කෙනෙක්ගේම උත්තරේ බෑ. මුදල් නැතුව ජීවත් වෙන්න පුළුවන්ද? ඒකටත් උත්තරේ අපෝ බෑ. අපි හම්බ කරන්නේ රස්සාවල් කරන්නේ හැම දෙයක්ම කරන්නේ අපේ මිනිස්සු කියන්නේ මොකක්ද? හැම දෙයක්ම කරන්නේ කාලා ඉන්නනේ. හැබැයි වර්තමාන සමාජය වන විට එදා දවසේ හරි හම්බ කරන වැටුපෙන් ඔබට කාලා ඉන්නවත් පුළුවන් වෙලා තියෙනවද? අන්න ඒක තමයි මම හිතන්නේ අපිට තියෙන ප්‍රශ්නය. පාන් ගෙඩියක් කාලා අද දවස අපි ගෙවා ගන්නවා. එහෙම හිතන්න පුළුවන් කාලයක් තිබ්බා. හැබැයි
ඔබේ හදවතින් අහලා බලන්න අද දවසේ පාන් ගෙඩියක් කාලා කිරිතේ එකක් බොනවා කියන්නේ ඇත්තටම ඔබ සල්ලිකාරයෙක් වෙන්න ඕනේ. රුපියල් 100කට කිට්ටු අගයක් වෙන පාන් ගෙඩියක් අරගෙන ඔබ ඔබේ දරුවගේ කුස පුරවන්න හිතනවා නම් දෙමව්පිය විදිහට සමහර වෙලාවට අපි මේ දකින සමාජ නෙවෙයි ගොඩක් අසරණ තත්ත්වයට පත් වෙන පවුල් ඉන්න පුළුවන්. ජීවිතය කියන්නේ ලොකු අරගලයක්. ජීවන අරගලයක් කරලා තමන්ගේ දරුවන්ගේ කුස පුරවන්න මහන්සි වෙන දෙමව්පියෝ අපේ සමාජයේ ඉන්නවා. අම්මා තාත්තා කන්නේ නැතුව ළමයට කෑම එකක් ඉස්කෝලේට කෑම පෙට්ටියට දාලා යවන්න උත්සාහ කරන අම්මා තාත්තා ඉන්නවා. ඉතින් අපේ සමාජය එහෙම බලනකොට වර්තමානයේ වෙන විට කොයිතරම්නම් අසරණ තත්ත්වයකට පත් වෙලාද කියලා ඔබට තේරෙනවද? රුපියල් 1000ක් අරගෙන ගිහිල්ලා වෙනදට ඔබ එළවලු මල්ලක් පිරෙන්නට අරන් යනවා වෙන්න පුළුවන්. හැබැයි අද ඔබ රුපියල් 1000ක් අරගෙන පොලට ගියොත් එහෙම නැත්නම් කඩේට ගියොත් සුපර් මාකට් එකට ගියොත් ඔබට මේ එක අතකටවත් හරියන්න බඩු ගන්න බැරි වෙයි. ඒක තමයි උද්දමනයත් එක්ක අපේ රටේ මිනිස්සුන්ට සටන් කරන්න වෙලා තියෙනවා. ආහාර ගැන ඒ කියන්නේ අපේ ජීවිතය රැක ගැනීමට අපේ කුස පුරව ගැනීමට අපිට සටන් කරන්න වෙලා තියෙනවා. මේක තමයි ජීවිතය කියන්නේ. මොනවාද අපිට කරන්න පුළුවන් වෙන්නේ? ඔබ සුඛෝපභෝගී ආහාර ආපන ශාලාවකට ගිහිල්ලා ආහාර ගන්නකොට තව දරුවෙක් 3 වේලක් 4 වේලක් නොකා ගේ ඇස්සෙට වෙලා අඬ අඬ ඉන්නව වෙන්න පුළුවන්. අපිට මොනවාද මේ දේවල් වලට කරන්න පුළුවන්? ඔබ ඔබෙන් අහලා බලන්න මං දවසට බත්තට කීයක් නම් විසික් කරනවද? මං බෙදා ගන්න බත් එක ඔක්කොම කනවද? මේවා හරි සරල දේවල්. අපි ලොකු ලොකු සංගණනත් එක්ක පිට රටවල් ගැන කතා කරන්න කලින් ඔබ ඔබේ තනින් පටන්ගෙන හිතලා බැලුවොත් මේ ආහාර සහ මුදල් කියන කාරණාවත් එක්ක මගේ ජීවිතය ගෙනියනකොට මං කොයිතරම්නම් සාර්ථකද සාධාරණයිද කියලා ඔබටම කනගාටු හිතෙන්න පුළුවන්. හිතලා බලන්න අපේ ජීවිතය රැක ගැනීමට ආහාර කියන දේ නැතුවම බෑ. ඒක මමත් පිළිගන්න ඔබත් පිළිගන්න කාරණාවක්. වතුර නැතුව අපිට ඉන්න බෑ. ආහාර නැතුව ඉන්න බෑ. ඒ වගේම තමයි අපිට ඔක්සිජන් නැතුව ඉන්න බෑ. මේ කියන සාධක තුනත් එක්කම හරි හරියට තරග කරන්න ඒ දේවල් ලබා ගන්නට ලොකු මහන්සියක් දරන්නට අද දවස වෙන විට අපිට සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මොනවද කරන්න පුළුවන්? අපි ඉස්සරහට කතා කරමු. අපේ රටේ මිනිස්සුන්ගේ කුසගින්න නැති කරන්නට අපිට කරන්න පුළුවන් දේවල් මොනවාද? අපි වගා කරමු. අපේ ආහාර අර්බුදයට අපි විසඳුම් හොයමු. අපේ මුදල් එක්ක මේ උද්දමන අගයන් එක්ක ආහාර කියන ප්‍රශ්නයට උත්තර හොයන්න පුළුවන් අපිට කොහොමද? හිතින් අහලා බලන්න. අපි මේ ප්‍රශ්නය ජය ගනිමු. ස්තුතියි. අතීතයේ පෙරදිග ධාන්‍යාගාරය කියලා හඳුන්වපු රට වර්තමානයේ එහෙමත් නැත්නම් අනාගතයේදී ආහාර වෙනුවෙන් අරගල කරන රටක් බවට පත් වුණොත් ඇත්තටම සෙන්ඩ්‍රෝ අපිට ජාතියක් විදිහට ආඩම්බර වෙන්නද තියෙන දුක් වෙන්නද? අනිවාර්යයෙන්ම දුක් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ කරුණු කාරණා එක්ක චමාලි බොහොම ස්තුතියි මේ වටපිටාව අපිට නිර්මාණය කරලා දුන්නට. අපිට තියෙන ප්‍රධානම ගැටලුවක් වෙන්නේ අනාගතයේදී ආහාර අර්බුදය. මේ ආහාර අර්බුදයෙන් මිදෙන්නට නම් අපි ආහාර අතින් ස්වයං පෝෂිත රටක් බවට පත් වෙන්නට නම් අනිවාර්යයෙන්ම කරන්නට ඕනේ වගා කිරීම, අර පිරිමැස්මෙන් ආහාර භාවිතා කිරීම, ඒත් එක්කම මුදල් අර පිරිමැස්මෙන් භාවිතා කිරීම. සන්ජු. Definitely. This discipline that we need in order to take forward these things, because like she said, these are essentials for life. We need them, be it food, be it money, anything. These are things that we really need in order to drive our lives forward, to become better and to thrive itself. But how can we do this if each creates a problem to another and to itself as well? Now that is a question that she brought to us. Do we need them, but we suffer from the hunger or the lack of all of them, the lack of life itself, the lack of money and the lack of food as well? So she showed us something very amazing, and I would like to make way for our next speaker to show us something even more amazing as well. Let's welcome Siddhiji Kavishma. ඔබ ජීවිතය නිර්වචනය කරන්නේ කෙසේද? අපි සුළුවෙන් කිව්වොත් අපිට කන්න තියනවා නම් බොන්න තියනවා නම් අපිට ජීවත් වෙන්න පුළුවන්. නමුත් ඔබ මදක් සිතුවද මුදල් වලින් අපිට ආහාර ලබා ගන්න පුළුවන්. නමුත් මුදල් වලින් ජීවිතය ලබා ගන්න පුළුවන්ද? අපි දන්නවා මේ තුන අතරේ නැත්නම් මුදල්, ආහාර සහ ජීවිතය යන තුන අතරේ අන්තර් සම්බන්ධතාවයක් පවතිනවා. නමුත් අපි දන්නවද මේ තුන හරියට බැලන්ස් කරගන්න නැත්නම් සමතුලිතතාවය පවත්වා ගන්න? අපි මුදල් ලබා දී ආහාර ලබා ගන්නවා. ඔව්, අපි හැමදෙනාම දන්නවා ඒක. ඔබ දන්නවද ශ්‍රී ලංකාවේ වාර්ෂික ආහාර නැත්නම්
අවුරුද්දකට ආහාර නාස්ති වීම මෙට්‍රික් ටන් 5000ක් වෙනවා. ඒ කියන්නේ 30% ලෙස තමයි මේ ගාන වාර්තා වෙන්නේ. මොනවාද මේකට හේතු? අවිධිමත් නිෂ්පාදනය අංක 1. ගබඩා කිරීම. ඒ වගේම තමයි ප්‍රවාහනය. තවත් එක් හේතුවක් තමයි පාරිභෝගික හැසිරීම. ඉතින් මේ හේතුත් එක්ක ආහාර නාස්තිය මේ ලංකාවෙත් ලෝකයේත් සිදු වෙනවා. Asian Development Bank සඳහන් කරනවා ශ්‍රී ලංකාවේ 4%ක දරිද්‍රතාවයේ 4%ක ජනතාව දරිද්‍රතාවයෙන් පෙළෙනවා කියලා. ඒ කියන්නේ ලක්ෂ 8ක ජනගහනය. ඒ කියන්නේ තවත් විදිහකින් කිව්වොත් ඔවුන්ගේ මාසික ආදායම රුපියල් දසදහසට අඩුයි. ඉතින් එවන් වූ තත්වයක අපි බැලුවොත් ආහාර නාස්ති වෙනවා නම් කුමක්ද සිදුවන්නේ? ඔවුන්ට ජීවිතයක් තියනවද? ඔවුන්ට ජීවිතේ විඳින්න පුළුවන්ද? ඔවුන්ට ජීවිතයක් ලැබෙනවද? ඉතින් ෆුඩ් මැනේජ්මන්ට් ඔතොරිටි සඳහන් කරනවා මේ මෙට්‍රික් ටන් 500ක් ආහාර අපත යන වෙලාවක අපිට අනාගතයට මුහුණ දෙන්න සිදු වෙනවා කියලා මුදල් නැතිවීමත් ආහාර නැතිවීමත් සහ ජීවිතය නැතිවීමත් කියන කරුණු තුන. මේත් එක්ක මම කැමති හඳුන්වන්න ආහාර සුරක්ෂිතතාවය. මොකද්ද මේ ආහාර සුරක්ෂිතතාවය කියලා කියන්නේ? මේක විද්‍යාත්මක විග්‍රහ කිරීමක් වෙන්න පුළුවන්. නමුත් සරලව ගත්තොත් මේ තුලින් කියන්නේ සෞඛ්‍යාරක්ෂිතව ආහාර ද්‍රව්‍ය පරිහරණය කිරීම, පිළියෙල කිරීම හා ගබඩා කිරීම. ඒ මගින් ආහාර මගින් සිදුවෙන්න පුළුවන් සියලුම දේ, ඒ කියන්නේ රෝග වෙන්න පුළුවන්, ඒ වගේ සියලුම දේවල් වළක්වා ගත යුතුයි කියන කාරණය. ඉතින් අපි දන්නවා සංවර්ධිත රටවල් ගොඩක් වෙලාවට මේ ආහාර සුරක්ෂිතතාවයට නීති පනවනවා. ඔවුන් ඒ දේවල් සලකා බලනවා. නමුත් අප සමාජය තුළ මේ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව සැලකිලිමත්ද? මොකද මේ සුරක්ෂිතතාවය කියන දේ ජලයට සහ ආහාරවලට පමණක් නෙවෙයි අපේ සෞඛ්‍යයටත් බොහොම බලපානවා. ආරෝග්‍ය පරමාලාභ අපි දන්නවා. නිරෝගීකම පරමලාභයයි. අපිට මුදල් වලින් ආහාර ලබා ගන්න පුළුවන්. නමුත් ඔබ සිතුවද ඒ මුදල් වලින් ඔබට ජීවිතයක් ලබා ගන්න පුළුවන්ද කියලා? ඉතින් ඒ නිසා තමයි මේ මුදල්, ආහාර සහ ජීවිත යන සාධක අතර සම්බන්ධතාවය හඳුනාගෙන ජීවත් විය යුත්තේ. ස්තුතියි. Can you get life from money? Can you? It's a question you need to ask yourself because Seethaji asked that from you. Thank you, Seethaji, for this very wonderful and elaborate explanation on how you took us into this topic today, because you spoke about a lot of variable factors that we should talk when we talk about these issues, say, for example, food wastage, and even issues such as food security and how could we go forward with issues like these. These are things that we all need to focus on, because especially she mentioned about Hiranya, how food wastage occurs in 5,000 metric tons of food is wasted every single at a certain proportion of time, right? And that is a lot of food. Do we really consider that food is wasted when we waste food ourselves? The discipline that we need to have and the discipline that everyone else needs to have. She brought us a little bit of insight into this topic more further as we go on into this discussion. සැන්ඩ්‍ර, ඇත්තටම මේ අපි ගොඩක් සල්ලි දීලා මේ රස කෑම කනවනේ. හැබැයි අන්තිමේදී අපි මේ සල්ලි දීලා ලෙඩ නේද අරගෙන තියෙන්නේ. අනේ කරුණ පිළිබඳව සෙතිජි අපිත් එක්ක බෙදා හදා ගත්ත කරුණ අපි ලොකු මුදල් එහෙම නැත්නම් වටිනාකමින් වැඩි ආහාර මිලදීගෙන අන්තිමට අපි අපේ සෞඛ්‍යයත් නාස්ති කරගන්නීමක්ද සිද්ධ වෙන්නේ කියන ප්‍රශ්නේ ඔබටත් මටත් ඇති වෙනවා වෙන්නට පුළුවන්. අපි කතා කරමු. අද අපි කතා කරන්නේ මුදල්, ආහාර සහ ජීවිතය පිළිබඳව. මේ කෙටි විරාමයෙන් අනතුරුව කතා කරමු තවත් බොහෝ දේ. And after that short commercial break, you are now back with Charana TV's Seethala Eethala, where we were talking about food, money and life. 3 speakers done, 3 more to go. Let's welcome Dinithi Gunasekara. Does money give us happiness? Does life depend on money? Can we give a direct answer to this question? I hope not. Because the answer that you give may vary depending on your stages
of your life. It may vary depending on what life offers you. We all know that when we combine life, money, and food, all these three factors at last give us happiness. We are living in a materialistic, fully consumerized world. So it is natural that we human beings are tempted to the worldly happiness created by money. Money may be the root of all evil, but only if you are not honest about what it means to you. It has this wonderful power to bring people together and as well to tear them apart. As I mentioned before, always life is interconnected with money. Food is a basic factor which comes under it. But keep in mind that if you accumulate more food, especially fast food, what happens is you may get tons of health hazard, right? Such as obesity, diabetics, heart failures. So what we have to do is, we as humans, if we can take our perspective towards to the other part of the world, where tons of people are living in hunger, 22 million per day remains in hunger. There are thousands of tears falling through the cheeks in order to seek food and life. So if you are throwing away food, that means you are throwing away a life. You are taking someone's breath. So please lend a hand for these people. Detest wasting food and make sure you as a citizen that will fulfill your responsibilities. Thank you. We live in a materialistic, consumerized world. That was what she told us, the highlight. And if we do not consume the good things that are there for us, we will end up with a lot of health hazards, etc. So thank you very much, Diniti, for making sure that we all got a very bright, a new side of this topic into ourselves as well. Because you mentioned a lot about how millions of people are in hunger. And with that, there is a small catch as to what she said. She told us rather, when we consume junk food, or rather when we do not consume and when we do waste food, millions are in hunger. And we are taking away the food, the opportunity that someone else has to consume this food. That is why it's so difficult. And I think that's a good question for you all to ask yourselves and for us to ask as well. ඔබ විසික් කරන බත්තට 3-4 වෙන්න පුළුවන්. ඒක අපි සමූහයක් එකට එකතු වුණාම මහා පරිමාණයේ විනාශයක් වෙන්නට පුළුවන්. ඒ අපි ඉවත දාන එහෙම නැත්නම් අපි විසික් කරන බත්තට ප්‍රමාණය තව කෙනෙක්ගේ කුසගින්න නිවන්නට හේතුවක් නම්, තව කෙනෙක්ගේ ජීවිතය රැක ගන්නට හේතුවක් නම් මතකට හිතලා බලන්න අපි කරන්නේ තව කෙනෙක්ගේ ජීවිතයක් විනාශ කිරීම වැනි පාප කර්මයක් නේද? ඉතින් මේ වගේ ඉතාම බැරෑරුම් මාතෘකාවක් ගැන අපි කතා කරන්නේ මේ මුදල් ආහාර සහ ජීවිතයේ මේ වචන තුන කොහොමද එකිනෙකට ඒකාබද්ධ වෙන්නේ කියලා. So we have our next speaker, Hashini Fernando. Money, food and life. All these three factors are all essential to any living human creature, or it can be an animal as well. But out of all those three factors, all those three components, I would select food. The reason why I believe food is the most essential part is without food there is no life. And as Savinu said before, when you recall back to the ancient times, it was the barter system that we used to exchange goods to goods. And then with the evolution of money, this money factor came into the world and basically it took over the world. Yes, you need money to purchase food. Food is the main source we need to survive. We are close to food than our parents. We can't survive without food. The main concern here is any person have to have the understanding, the fine line between money and the food and life.
basically money and all the other factors which we need to survive. And also, if you take two people for an example, one in a high income earned background and another person in a low income as a low income earner. If you take the needs of both the people, it is pretty much the same. What differs in both the people are the wants and also the scale that they want to satisfy their want. That is basically due to factors like commercialization. But this is an area where people get misled. Food, basically food, life and money. They have a confusion how to enjoy life. So it is always better to keep money as a mode of exchange and not as a source which keeps you happy. Otherwise, this money, this factor will eventually forget you what you have to have and what not. And also, another factor. This is actually based on my experience, based on the observations, what I have seen, heard and all, everything. So now with this COVID situation which we all face at the moment, there's a lot in the pay cuts, layoffs, downfall in business activities. As a whole world, initially we went down, there was a downfall in the GDP, but one factor which did not change was the intake of food. So what does that mean? No matter what the type of food is, it is always essential for any human being to have food for their body in order to survive. So before I wind up my entire view, just assume you live in an isolated area without anyone else and you are being offered two plates, one with money and another plate with food. It's only you and there's nothing to do, no activities, not a single person, or simply the two plates and yourself. What would you select for you to stay for the next day? Thank you so much. සමාජයේ ජීවත් වෙන කොටස් දෙකක් එහෙම නැත්නම් අපි දුප්පත් පොහොසත් කියලා කොටස් දෙකක් අරගෙන ඔවුන්ට තියෙන අවශ්‍යතාවයන් සහ ඔවුන් මොනවද බලාපොරොත්තු වෙන්නේ කියලා බැලුවොත් ඒ දෙකම එක හා සමානයි. හෂිනි කියන විදිහට ඔවුන්ට තියෙන ගැටලුව වෙන්නේ ඒ අවශ්‍යතාවයන් ඔවුන් සපුරා ගන්න භාවිතා කරන ඒ විවිධත්වය සහ ඔවුන්ගේ දේවල් සපුරා ගන්න භාවිතා කරන ඒ ප්‍රමාණයන්ගේ තියෙන වෙනස්කම්. මෙන්න මේ ගැටලුව නිසා තමයි අවසානයේ අපිට ඉතුරු කරලා ගියපු ප්‍රශ්නේ බොහොම ස්තුතියි හෂිනියේ බොහොම වැදගත් ප්‍රශ්නේ අපිට ඉතුරු කරලා ගියාට ඔබට අවසානයේදී තෝරගන්න සිද්ධ වුණොත් මුදල්ද ආහාරද කියන මේ දෙකෙන් එකක් ඔබ මොකක් තෝරා ගනිවිද? නිතරගෙන් සන්ඩ්‍රෝ අපි ජීවත් වෙන්න නම් බඩගින්නක් නැතුව ජීවත් වෙන්න ඕන නිසා අපි කැම තෝරා ගනිමු. මම හිතන්නේ මේ ප්‍රශ්නේ හැමෝටම වෙනත් උත්තරයක් ඇති. මොකද සමහරක් අයට වටින්නේ මොකද්ද? අපි හිතන්න ඕන ඉස්සල්ලාම අපිට මේ දේ අර්ථය මොකද්ද? හැමෝටම හැම දෙයකම අර්ථය වෙනස්. කෑම කියන දේ අපිට වෙනත් අර්ථ ඇති. සමහරක් අයට ගොඩක් කෑම කියන දේවල් වටින්නේ නැතුව ඇති. කවුද දන්නේ? සල්ලි කියන දේ නිර්වචනය කරන්නේ වෙනත් විදිහකට. ඔව්. ඉතින් මේ වගේ අපි හැම දිනාටම තියෙනවා මේ විවිධ අර්ථ මේ වචන ගත්තම. So what does food mean to you? Is food more important to you than money or is money more important to you than food? That is the question you need to ask yourself. That is what she showed us here today. You need to ask yourself these questions because she also mentioned so many things. The thin lines between money, food and life. And she also told us money should not be made a source of happiness. Can you do that? Think about it, whether you can. While our next speaker talks to you, Osura Vindula. ඡායාරූප ශිල්පියෙක්ට ජීවිතේ ලබන්න පුළුවන් ඉහළම සම්මානයක් තමයි පුලිස්ටර් සම්මානය කියන්නේ. වර්ෂ 1994 කෙවින් කාටර් කියන ඡායාරූප ශිල්පියා මේ සම්මානය ලබා ගන්නවා. ඒ සම්මානය ලබාගෙන අවුරුද්දකින් ඔහු සියදිවි විනාශ කරනවා. ඡායාරූපේ නම් වෙනවා ගිජුලිහිනියා සහ දැරිය කියලා. ඡායාරූපේ පිටුපස කතාව මේකයි. සුඩානයේ එක් මන්ද පෝෂණයෙන් පෙළෙන පවුලක දැරියක් එක්සත් ජාතීන්ගේ ආහාර දීමේ කඳවුරක් වෙතට බඩ ගාගෙන යනවා. මේ යන ගමනේදී ඒ දැරියව ආහාරයට ගන්න
ගිජුලිහිනියෙක් පැත්තක ඉඳන් බලාගෙන ඉන්නවා. 1994 ඔබට දැන් හිතෙයි මේ අවුරුදු 25කට කලින්නේ කියලා. හැබැයි තව අවුරුදු කිහිපයකින් පස්සේ මේ දරුවා ඔබේ දරුවා වුණොත් ඔබ එදාට මොකද්ද කරන්න හිතාගෙන ඉන්නේ? ඇත්තටම මේ ලෝකේ ආහාර අඩුකමක් මදිකමක් තියෙනවද? ඇත්තටම ආහාර අඩු නැහැ. ඔබ දන්නවද මේ ලෝකේ ඇතුලේ පෘථිවි දෙකකට හරියන්න ආහාර නිෂ්පාදනය වෙනවා. හැබැයි ආහාර අපතේ යාම තමයි ප්‍රශ්නය. ආහාරවල පාලන මිලක් තියෙන්න එපයි. ඔබ දන්නවද මම මේ කතා කරන මොහොතේදීත් තිරිඟු පිටි පාලන මිලක තියාගන්න ඇමරිකාව තිරිඟු පිටි ටොන් ගණන් මුහුදට දානවා. ඊටම පොඩ්ඩක් එහා පැත්තේ අප්‍රිකාවේ මිනිස්සු අප්‍රිකාවේ පුංචි දරුවෝ බඩගින්නෙන් මැරෙද්දි. ඇත්තටම මේ ලෝකේ සාධාරණ නැහැ. හැබැයි ඒ අසාධාරණ ලෝකෙ ඇතුලේ අපි ආරක්ෂා වෙන්න සර්වයිව් වෙන්න නම් මේ ආරක්ෂා කිරීම කරන්න ඕනේ මොනවද? ආහාර ආරක්ෂා කරන්න ඕනේ. එතකොට 2020 අවුරුද්දේදී එක්සත් ජාතීන්ගේ ආහාර වැඩසටහනට 2020 වර්ෂයට අදාළ නොබෙල් ත්‍යාගය හිමි වෙනවා. ඇයි ඔවුන්ට හිමි වෙන්නේ? මොකද ආහාර සුරක්ෂිතතාවය කියන්නේ ඒ තරම්ම වැදගත් වැඩසටහනක් හින්දා. සමහරට ඔබ YouTube එකට යද්දී ඔබට YouTube එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් විදිහට දකින්න හම්බෙන්න ඇති අපි එක සතයක් දවසකට මේ ලෝකේ බඩගින්නෙන් පෙළෙන ළමයි වෙනුවෙන් වෙන් කරමු කියලා. සීරෝ හංගර් විදිහට උන් එක නම් කරනවා. 2020 දී නොබෙල් ත්‍යාගය හම්බෙන්න තරම් මේක භයානක අපි අවධානය යොමු කළ යුතු කරුණක් බවට පත් වෙනවා. එතනින් එහාට ගිහිල්ලා ලංකාව ඇතුලේ අපි කවදාවත් මන්ද පෝෂණයෙන් මැරිච්ච ළමයි අහලා නැහැ. හැබැයි අවුරුදු 2කට කලින් තිස්ස මහාරාමේ මලිත් කියන දරුවා මාස 11 දී මන්ද පෝෂණයේ හින්දා මැරුණා. අපි ටික ටික යන්නේ ඒ කියන ආඝාතයට. හැබැයි එහෙම තියෙද්දිත් අදටත් දඹුල්ලේ කැරට් අල ලූණු ගොවියෝ විසි කරනවා පාලන මිලක් නැති හින්දා. ඇත්තටම කොතනද ප්‍රශ්නේ තියෙන්නේ? සිම්බාබ්වේ ඔබට මතකද ඉන්ෆ්ලේෂන් එහෙමත් නැත්නම් උද්දමනයේ හින්දා වෙච්ච දේවල්? අපි විහිළුවට කිව්වා සිම්බාබ්වේ රාජ්‍යයට ඔබ පාන් ගෙඩියකුයි සල්ලි මල්ලකුයි අරගෙන ගියොත් ඒ රටේ මිනිහෙක් ඇවිල්ලා ඔබට ගහලා සල්ලි මල්ල විසි කරලා පාන් ගෙඩිය උස්සගෙන දුවයි කියලා. ඔව් ඒ මිනිස්සුන්ට පාන් ගෙඩිය වෙනුවෙන් සටන් කරන්න වුණා. ඒක ඔබට වෙන දවස වැඩි ඈතක නොවෙන්න පුළුවන්. ඒ හින්දා ඔබ කැමති වුණත් නැතත් බත්තටය සලාද කොලය ඔබට විසි කරන්නේ නැතුව පරිස්සම් කරන්නම වෙනවා. බොහොම ස්තුතියි. A malnutrition death in Sri Lanka. Would you ever have thought? No. Well, that is what Osura actually showed us today, that we do not see the problem, but the problem is there, slowly lurking into us, into our lives. The problem with food, the problem with money, and the other problems that are circulating around these. Thank you very much, Osura, for bringing out this very valuable fact. And apart from that, you also spoke a lot about food protection with the World Food Program and how they conduct their operations, how important and vital these are in terms of bringing forward the proper solutions and to helping people so much. And at the same time, you also spoke about Sri Lanka in itself, how because we don't have proper price controls, because of the economic issues that are happening in the country, we are slowly going into a place where we don't want to see ourselves in. Are we really going on the right path? How do we make sure that we do not go through here and to go to a better place? What do we do? Well, that's up to us to discuss in the next round. Iranya? ආහාර ආරක්ෂා කිරීම සහ ආහාර සුරක්ෂිතතාවය මෙන්න මේ කරුණු දෙකත් එක්ක පාලන මිලක් එක්ක අපි ආහාර විසි කරන જાතියක් බවට පත් වුණොත් ඇත්තටම ඒක බොහොම ඛේදනීය පරිසරයක් බවට පත් වෙයි. මොකද අපි අපේ පාලන මිල පවත්වාගෙන යන්නට ආහාර විසි කරනවා වෙන්නට පුළුවන්. හැබැයි ඒත් එක්ක මතක් කරලා බලන්න ඔබේ ආදරණීය දරු පවුල ගෙදර කන්න නැතුව එහෙමත් නැත්නම් බඩගින්නේ අඬනවා වෙන්නට පුළුවන්. මෙන්න මේ ගැටලුත් එක්ක ආදරණීය බලධාරිනී ඔබටත් වගකීමක් තියෙනවා රටක ආහාර ආරක්ෂිතතාවය සුරක්ෂිතතාවය ස්ථාපනය කරන්න. හැමෝටම එක හා සමාන බත් පිඟානක රස විඳින්නට සමාන මිලකට රස විඳින්නට හැකියාව ලබා දෙන්නට ඒ වටපිටාව නිර්මාණය කිරීමට. අපි කතා කරමු මේ වචන තුන මොන විදිහටද ඒකාබද්ධ වෙන්නේ මුදල් ආහාර සහ ජීවිතය කියන වචන තුන පිළිබඳව මේ කෙටි විරාමයෙන් අනතුරුව.
Welcome back to Sri Lanka's #1 youth show, Charana TV's Seethala Eethala, in your favorite round, the discussion round. We were talking about money, food and life. Quite an intense round of speakers, but now we are going into an even more intense round of discussion. But before we do, we had a small picture that was put up earlier. So let's talk about that picture. Savin, අපිට කියන්නකෝ මොකක්ද දාපු පින්තූර අපිට කියන්න කියලා කිව්වා. ඔව් සෙන්ඩ්‍රෝ ඇත්තටම ප්‍රේක්ෂකයෝ දකින්න නැති Vitruvian Man කියන චිත්‍රය. මේක ලියනඩෝ ඩා වින්සි ඇඳපු චිත්‍රයක්. මේ චිත්‍රයෙන් ඔහු මේ රවුමක වර්ගඵලය ගන්නවා කොටුවකට. මේක ගණිතමය ගැටලුවක්. මේක ගණිතමය වශයෙන් කවදාවත් විසඳන්න පුළුවන් ගැටලුවක් නෙමෙයි. ඒ පයි අගයේ තියෙන විශේෂත්වය නිසා මේ ගැටලුව ගණිතමය වශයෙන් විසඳන්න බෑ සෙන්ඩ්‍රෝ. ඒත් ඔහු මේක චිත්‍රයෙන් විසඳනවා. ඔහු මේ අත් යුගලක් එක් අත් යුගලක් රවුමේ ගෑවෙන්න අඳිනවා. අනිත් අත් යුගල සහ පා යුගල අඳිනවා කොටුවේ ගෑවෙන්න. එතකොට ඔහු මේ ප්‍රශ්නේ ගණිතමය ප්‍රශ්නේ විසඳලා ඉවරයි. එතකොට මේකට එක එක තේරුම් දෙනවා ඉතාලියේ රෙනසන්ස් කාලේ හැම ඊට පස්සේ නූතන ලෝකෙත් මේකට ගොඩක් ඇනලිසිස් වෙලා තියෙනවා. මේකෙන් කියන්නේ මිනිස්සයාට ඕනම කෙනෙක් වෙන්න තීරණයක් ගන්න පුළුවන්. මේක කියනවා මේ ලෝකේ ඉහළින්ම ඉන්නේ දෙවියන්. ලෝකේ පහළින්ම ඉන්නේ අපායේ ඉන්න ඩීමන්ස්ලා එහෙම නැත්නම් ඒ වගේ අමානුෂික මිත්‍යා කතාවල ඉන්න අය සහ මිනිසුන් වගේ අය. මිනිසුන්ට තියෙනවා තීරණයක් ගන්න. ඔහුට ඕනනම් දෙවි කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔහුට පල්ලෙහාට බහැලා මේ සේරම විනාශ කරලා දාන්න පුළුවන්. මෙතන මේ ප්‍රේක්ෂකයෝ අද බලනවා ඇති මේ මාතෘකාව කෑම එහෙම නැත්නම් ආහාර මුදල් සහ ජීවිතයද එහෙම නැත්නම් දිලිඳුකම හාමත සහ මරණයද කියලා. මොකද මෙතන අපි හැමෝම කතා කරා මේ money food and life කියන එකට වඩා ඒකේ වෙන්න පුළුවන් නරක දේවල්. ඒකේ තියෙන අනිත් පැත්ත. අර චිත්‍රයේ තියනවා වගේ ඔබට මේ දෙපැත්තෙන් ඕන එකක් තෝරගන්න පුළුවන්. ජෝර්ජ් ඕවෙල් ඔහුගේ නවකතාව වෙන Animal Farm වල ලියනවා humans are the only creatures that consumes without producing. එහෙම නැත්නම් මිනිස්සයා තමයි එකම සත්ත්ව කොට්ටාශය දිගටම ගන්නවා දේවල් ඒ උනාට පිටතට කිසිම දෙයක් දෙන්නේ නැහැ. ඔහු ප්‍රොඩියුස් කරන්නේ නැහැ. ඉතින් මේ වගේ මිනිස්සෙක් වෙනවද? එහෙම නැත්නම් මේ food, money and life මේ තුනම ආරක්ෂා කරගෙන ඉදිරියට යනවද කියලා තීරණය ගන්න ඔබට තෝරගන්න කාලේ හොඳටම හරි කියලා අපි මෙතන හැමෝම කතා වෙච්ච දේවල් වලින් මට හිතෙනවා. Definitely. Thank you very much, Savin. You can always ask questions from each other from whatever you discussed. But before we go to that, I think we have a very important question that I need to ask all of you. Now, when it came to food, I think is one of the important things that we were talking about. At the beginning of the show, I mentioned to all of you how the inflation rate in Sri Lanka went up from October to November by almost 2 points. And that was very drastic. And at the same time, we saw Osura mention about price controls as well. So do you all not think that the root of these three problems, rather the good things, apart from the good things that can happen, like Savin said, are caused by the economic standpoint of where we are? Do you not think that this is where it rotates? What are your thoughts? අනිවාර්යයෙන්ම දැන් මේක මේ ආහාර අර්බුදය කියන එකත් සමහර වෙලාවට ඉබේ නිෂ්පාදනය වෙන දෙයක් නෙමෙයි. සමහර වෙලාවට ඒක ආහාර සමාගම් විසින්ම නිර්මාණය කරන දෙයක් වෙන්න පුළුවන්. එතකොට අපි දකිනවා මේ ඔය ගොඩක් අපි කියන්නේ සුපර් මාකට්ස් වල ලෝකේ වැඩිපුරම ආහාර අපත යන්නේ සුපර් මාකට්ස් වල සහ ඔය ෆාස්ට් ෆුඩ් කම්පැනිස් වල ඒ තැන්වල. එතකොට ඒ දේවල් තුලින් දැන් ඇයි වුන්ට බැරි ඒ අපත යන ආහාර ටික ආහාර වෙනුවෙන් බැගෑපත් වෙන අඩන මිනිස්සු වෙනුවෙන් දෙන්න. මොකද අර පාලන මිල තියාගන්න බැරි වෙනවා. ඒ හින්දා තමයි මම අර කතාවෙදිත් කිව්වේ තිරිඟු පිටි අතිරික්තයක් නිෂ්පාදනය කරනවා. ඒක මුහුදට දානවා. එතකොට මෙන්න මේ අසමබරතාවය නිෂ්පාදනය කිරීම තමයි මේ ආහාර සුරක්ෂිතතාවය නැති වෙලා තියෙන ප්‍රධානතම හේතුවක් වෙලා තියෙන්නේ. එතකොට ඇත්තටම අර මුදල් පිටිපස්සේ මිනිස්සු යන එකම තමයි තව මිනිහෙක් බඩගින්න මැරෙන්න සිද්ධ වෙලා තියෙන සාධකය. අපිට පුළුවන් නම් මේ හැම දෙයක්ම සමබර විදිහට බෙදලා යන තැනකටපත් කරන්න සමහර වෙලාවට සමහර ආහාරයකට තියෙන වටිනාකම අඩු වෙයි. ඒ වුණාට ඇත්තටම
ආහාර ඉල්ලලා මිනිස්සුන්ට මැරෙන එක අඩු කරගන්න පුළුවන් වෙයි. ඒ වුණාට ඔසුර දැන් මෙහෙම දෙයක්ත් තියෙනවා ලෝකයේ මේ සමහර රටවල් තියෙනවා මේ කෑම ඉතුරු කරන්න බෑ. අපි රෙස්ටොරන්ට් එකකට ගියොත් කෑමක් මොකක් හරි කෑමක් ඉතුරු කරොත් ඒ වෙනුවෙන් දඩයක් ගෙවන්න සිද්ධ වෙනවා. ඒත් එක්කම තමයි සමහර රටවල් වල දැන් ඒ ඉතුරු වෙන කෑම ටික එකතු කරගෙන ගිහිල්ලා ඒ රටේම එහෙම නැත්නම් මේ ප්‍රදේශයේම ඉන්න කන්න නැති දුප්පත් දරුවන්ට එහෙම නැත්නම් ඒ පිරිසට බෙදලා දෙන විදිහ දේවල් තියෙනවා. හැබැයි අපි ලංකාවේ තාමත් දකින්න දේ තමයි රෙස්ටොරන්ට් වලින් වෙන්න පුළුවන්. අපේ එදිනෙදා ගෙදර පරිභෝජනයෙන් වෙන්න පුළුවන්. අපි විසික් කරන කෑම ටික විසික් කරාම විතරයි. ඇයි ලංකාවේ බැරි මේකට මොකක් හරි නීතිමය ක්‍රියාමාර්ගයක් හරි එහෙම නැත්නම් ක්‍රියාත්මක කර හැකි වටපිටාවක් නිර්මාණය කරන්නට අපි දකින්න ලූප් හෝල් එක කොතනද තියෙන්නේ? මම හිතන්නේ සිද්ධිචිත් කතා කරා ෆුඩ් සිකියුරිටි කියන concept එක ගැන. ඉතින් මේ ෆුඩ් සිකියුරිටි කියන concept එකත් අරගෙන මම හිතන්නේ ඒක තමයි විශේෂයෙන්ම වැදගත් ඔසුරත් කිව්වා. මේ අරගෙන කොහොමද අපි ශ්‍රී ලංකාවේ ඇත්තටම හිරන්නේ කිව්වා වගේ ගොඩනගන්නේ මේ ඇත්තටම අපිට සිස්ටම් එකක් අවශ්‍යයි මේක කරන්න. ඕගොල්ලෝගේ මොනවාද අදහස්? ඔව් හිරන්න දැන් ඒකට මම දෙයක් එකතු කරන්න කැමතියි සෙන්ඩ්‍රෝ. ඇත්තටම සිස්ටම් එකක් ඕනේ. මොකද දැන් ගොඩක් දෙනා දන්නේ නැහැ මේ ෆුඩ් එක නැත්නම් ආහාරات එක්ක තියෙන ඒ වටිනාකම. දැන් අපි කතා කරාට දැන් දරිද්‍රතාවයෙන් පෙළෙන පිරිසක් ඉන්නවා කියලා අපි ගොඩක් අය දන්නේ නැහැ උන්ට ආහාර අවශ්‍යයි, උන්ට ආහාර නැහැ කියන එක. ඉතින් දැන් මම කතා කරන ආහාර සුරක්ෂිතතාවය නැත්නම් ෆුඩ් සිකියුරිටි කියන එක ඒකත් එක්ක එන දෙයක් තමයි දැන් ගොඩක් වෙලාවට මිනිස්සු ලෙඩ වෙනවා මේ ආහාර නිසා. එක පැත්තකින්. නමුත් අනිත් පැත්තෙන් ගත්තහම මිනිස්සුන්ට ආහාර වැඩි වෙලා ඉන්න පිරිසකුත් ඉන්නවා. නමුත් අපිට පුළුවන් නම් ඒ දෙක බැලන්ස් කරලා අර සෙන්ඩ්‍රෝ කිව්වා වගේ නීතියක් හදලා අලුත් නීතියක් හදලා අර එක්සස් තියෙන ප්‍රමාණය අතිරික්ත තියෙන ප්‍රමාණය අපිට ගන්න පුළුවන් නම් එළියට අරගෙන ඒක බෙදලා දෙන්න පුළුවන් නම් මම හිතන්නේ එතන ලෝ එකක් නැතත් අර මනුෂ්‍යත්වයේ පදනමින් මොනවා හරි අපිට කරන්න පුළුවන් නම් මම හිතන්නේ ඊටත් වැඩිය එහාට ගිය දෙයක් අපිට කරන්න පුළුවන්. ඇත්තටම නීතියත් එතන ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් ඊටත් වැඩි දෙයක් අපිට අපේක්ෂා කරන්න පුළුවන්. ඇත්තටම ඔව් මේ මෙතන අපි අර ප්‍රශ්නෙට එනවා මානුෂික බව සහ අමානුෂික බව කියන එක. තෝරගන්න. ඔතන දැන් අපි මේ කියන මුදල් එතකොට ආර්ථිකය මේ සේරම ධනවාදී ආර්ථිකය ඇතුළත මිනිස්සුන්ගේ සුබ සාධකයේ සඳහා හදාගත්තු දේවල්. ඒ වුණාට දැන් ඒක නෙමෙයි. දැන් මිනිස්සුන්ව පාලනය වෙන්නේ මුදල් වලින්. එහෙම නැත්නම් ආර්ථිකයෙන්. මිනිහෙක් තව කෙනෙකුට කෑම දෙන්න කලින් ඔහු හිතනවා ඔහුගේ ආර්ථිකය ගැන. එතකොට මොකද්ද වෙලා තියෙන්නේ? ඔහු මුලින්ම හිතන්නේ ආර්ථිකය ගැන. එහෙම නැත්නම් අර මිනිස්සය ගැන නෙමෙයි. එතකොට ඒක මානුෂික නැහැ. එතකොට ඒක ප්‍රායෝගික නැහැ. ඒක ප්‍රැක්ටිකල් නැහැ. ඒක තියරිටිකල්. ඒක මිනිහව තනිකරම මැෂින් එකක් කරලා තියෙන්නේ. මිනිහා අනිත් මානුෂික දේවල් ගැන නැතුව මිනිස්සු විසින්ම හදපු දේවල් ගැන හිතනවා නම් අන්න එතෙන්දී සමාජයේ ලොකු ප්‍රශ්නයක් කියලා තියෙනවා. ඕක ලොකු කුඩා ඕන කෙනෙකුට බලපාන ඒ වගේම නීති හදන අය සහ ඒ නීති හදන අයගෙන් ඒ නීතිය අරගෙන ඒ නීතිය පිළිපදින අය දෙගොල්ලටම ඕක අඩු වැඩි වශයෙන් වෙනවා. ඔව් නීතිය පැත්තෙන් කතා කරද්දී ඇත්තටම අපි කන බොන දෙයට බද්දක් ගහනවා, විසි කරන දෙයට බද්දක් ගහනවා කියන එක ඇත්තටම කොයිතරම් ප්‍රායෝගිකද නැද්ද කියන එක දන්නේ නැහැ. හැබැයි මේ නීතියෙන් තමයි මිනිහෙක්ව මේක කොච්චර බැරෑරුම්ද කියන එක තේරුම් කරවන්න පුළුවන්. දැන් හොඳම උදාහරණය ලංකාවේ දැන් රතු එළිය තියෙනවනේ වාහන වලට. හැබැයි ලංකාවේ මිනිස්සෙක් ඒ රතු එළිය තියෙන තැනක නවත්තන්නේ රතු එළිය නෙමෙයිනේ. රතු එළිය තියෙනවා නම් ටක් ගාලා යන්න බලනවා. හැබැයි රතු එළියට ඉස්සරහින් පොලිසිය ඉන්නවා නම් එතකොට වාහනේ නතර වෙනවා. එතකොට මම හිතන්නේ මේක හරි මානුෂීය කාරණයක්. කොච්චර නීති දැම්මත් සමහර වෙලාවට කරන්න බැරි වෙයි. හැබැයි අර ඒ තමන් තුලින් මේක ඇති වෙලා මේ මම විසි කරන්නේ තව කෙනෙක්ට කන්න තියෙන බත් ඇටය සලාද කොලේ කියන තැනට හිතෙන්න පටන් ගත්තොත් එතනින් එහාට අපිට මොකක් හරි කරගන්න පුළුවන් වෙයි මේ ආහාර අර්බුදයට. තව අපිට දැන් ওই පාසල් මට්ටමින් වැඩසටහන් කරන්න පුළුවන් ළමයින්ට පොඩි කාලේ ඉඳන්ම ආහාරවල තියෙන වටිනාකම සහ දැන් අර අපි මට මතකයි පෞද්ගලිකව මම පාසලේ ශිෂ්‍ය නායක මණ්ඩලයේ හිටිනකොට අපිට අපිව ට්‍රේනින් කැම්ප් එකට අරන් ගියාම කෑම මේ කිව්වත් වගේ ওই විදිහටම පොල් කට්ටක් තියලා හැමෝටම කෑම ඉතුරු කරන්න බෑ. ඕකට ළමයි හිටිය ඔක්කොම 58ක් 70ක් වගේ ප්‍රමාණයක්. කාටවත් අර පොල් කට්ට පිරෙනකන් දාන්න එපා. කෑම විසි කරන්න බෑ. එතකොට ඒ බයට හරි නීතිය නිසා ඒ පාසලේ දැන් ගුරුතුමියත් කියනවා මෙතන මාස්ටර් කෙනෙකුත් ඉන්න නිසා අපි බයටම ළමයි සමහරු කියන්නේ
අඬා අනේ මට බෑ මේක කන්න බෑ කියලා ළමයි කෑම කොහොම හරි අපි කෑවා. දැන් මේක මං කියන්නේ පාසල තුලින්ම මේක ළමයින්ට මේක ගොඩනගන්න පුළුවන් නම් අපිට සමාජයට එළියට ගියාම මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට පාසල් පද්ධතිය තුලින්ම ළමයාගේ පෞරුෂය හදලා තියෙන්නේ මේ කෑම සහ මේ මුදල් යන මේ දෙකම පිළිබඳ වටිනාකමක් ඇති කරලා තියෙන නිසා. අපි මේ සමාජයේ ගොඩක් අහන්න ලැබෙන දෙයක් නේ අපිට මේ අපි මොන හරි කෑමක් ගත්තා අඩුම තරමේ ගෙව්ව ගානටවත් හරියන්න බඩ පිරුන්නේ නැහැ කියලා. ගෙවුන ගාන අපරාධේ. ඇත්තට මේ ව්‍යාපාරික ප්‍රජාව එහෙම නැත්නම් මේ ආහාර එක්ක ගනුදෙනු කරන ආහාර සපයන අයට මොන වගේ වගකීමක්ද තියෙන්නේ? ඇත්තට මේක හොඳ ව්‍යාපාර සංකල්පයක් නෙවෙයිද? ඒ ගෙවන ගානට මිනිස්සයාගේ බඩ පිරෙන. මට ඕනේ මෙන්න මේ ටික විතරයි. මං ඊට වැඩි තව ටිකක් ගෙවන්නම්. එතකොට මට ඊට වැඩි තව ලොකු පෝෂන් එකක් හම්බ වෙනවා. ඇයි මෙහෙම කන්සෙප්ට් එකකට යන්න බැරි? මොකද්ද තියෙන එතන අඩුපාඩුව? අපි ගෙවුව ගානට නැත්නම් ගෙවන ගානට සරිලන ප්‍රමාණයක කුස පුරව ගන්න බැරි හේතුව මොකක් වෙන්න පුළුවන්ද? හිරන්නේ මම කැමතියි ඒකට අදහසක් එකතු කරන්නට. මේ ආහාර ගැන කතා කරනකොට මේ වර්තමාන සමාජයේ මේ ආහාර කියන එක ලොකු මාකටිං එකක් වෙලා තියෙනවා. ශරීරයට හිතකර දේ ආහාරය අහිතකරද කියන දෙයට වැඩිය ප්‍රසිද්ධ නළු නිළිය යොදාගෙන ගායක ගායිකාවෝ යොදාගෙන සමහරක් නිෂ්පාදන ශරීරයට හිතකර වේ හෝ වේවා අහිතකර හෝ වේවා මේ ලොකු ප්‍රොමෝෂන් එකක් දෙනවා. දෙකක් ගත්තොත් එහෙම තව දෙකක් නොමිලේ දෙනවා. ඇයි මේ දේවල් අපිට බැරි? හාල් කිලෝ එකට පාන් ගෙඩියට අර සාමාන්‍ය එදා ජීවිතේ ගැට ගහ ගන්න මිනිස්සුන්ට අත්‍යවශ්‍ය වෙන දේවල් වලට ඇයි මේ වගේ දෙයක් ලබා දෙන්නට රජයට ප්‍රමුඛ ස්ථානය ගන්න බැරි? ඇයි ක්‍රමෝපායන් හදන්න බැරි? ඇයි නිකන් අර අපි කියන්නේ නිකන් පාට ලෝකවල හීන ලෝකවල පාවෙන එක සීමාවකට කොටු වුණු ශරීරයට අහිතකර හැබැයි වැඩි ආර්ථික ලාභයක් ලබා දෙන්නට දෙන ආහාරයට ලබා දෙන ප්‍රොමෝෂන් එක ඒ ඩිස්කවුන්ට් එක ඇයි හැමෝටම බඩ පුරව ගන්න ලබා දෙන්න බැරි? ඒක මම හිතන්නේ අපි හැමෝම හිතන්න ඕනේ පොයින්ට් එකක්. මට ඒකට තව එකක් ඇඩ් කරන්න ඕනේ. දැන් මෙතන සිතිජි කිව්වා ආහාර අතිරික්තයක් තියෙනවායි කියලා. එතකොට එතනදී දැන් සමහර ලංකාවේ මම නම් වශයෙන් සඳහන් කරන්නේ ප්‍රසිද්ධ හෝටල් සමූහ තියෙනවා. මේ ඉතුරු වෙන ඒගොල්ලන්ගේ නොකාපු ඉතුරු වෙන කෑම ඒගොල්ලෝ CSR ප්‍රොජෙක්ට්ස් විදිහට දුප්පත් මිනිස්සුන්ට එදා හදපු එක එදා ඒගොල්ලෝ බෙදලා දෙනවා. ඒක දෙන්නේ නැහැ. ඒවා ප්‍රයිවට්ලි ඒ දේවල් වෙන්නේ. ඒව ලොකුවට ඒක කියන්නේ හැමෝම දන්න කොමන් ෆැක්ටර් එකක් නෙමෙයි. මේ දේ දැන් අර මේ අපි කතා කරපු ටොපික් එක මනි කියන ෆැක්ටර් එක තියන්නේ. මනි වැඩිපුර තියෙන අයට තියෙන බිස්නස් කරද්දී ටෙක්නොලොජි කියන මේ තාක්ෂණය පාවිච්චි කරලා මේ වගේ දේවල් ප්‍රසිද්ධ කරන්න පුළුවන්. සෝෂල් මීඩියා පාවිච්චි කරලා අපි අවශ්‍ය දෙයටයි අනවශ්‍ය දෙයටයි පෝස්ට් ෂෙයා කරන වෙනුවට ඒ වගේ දේවල් තියදී අපිට ගවර්න්මන්ට් එකෙන්ම අපිට පොලිසි එකක් ඇවිල්ලා එක කරනකන් ඉන්න ඕනේ නැහැ. ප්‍රයිවට් සෙක්ටර් එකේ බිස්නස් එකක් නම් ඒගොල්ලන්ට කරන්න පුළුවන්. ඒ රෙජිස්ටර් කරලා තියෙන පොලිසිස් වලට අනුව ඒක යන්න පුළුවන්. එතකොට අර කෑම නැති මිනිස්සයාට අර දැන් ඉතුරු වෙන හොඳ නොකාපු කෑම ඒ විදිහට බෙදලා ඒ දරිද්‍රතාවය නිසා මැල්නියුට්‍රිෂන් නිසා මැරෙන ළමයි සංඛ්‍යාව එහෙම පාලනය කරලා ඒ විදිහේ බැලන්ස් එකක් මිනිස්සු විසින් හිතලා ගන්න පුළුවන්. හැමතිස්සෙම ඇයි ආණ්ඩුව කරන්නේ නැත්තේ? ඇයි ආණ්ඩුව කියලා why not us? හොඳයි. අද අපි මේ කතා කරන්නේ මේ මුදල් ආහාර සහ ජීවිතය. මෙන්න මේ කරුණු තුන අපි කෑවොත් සල්ලි දීලා කෑවොත් ජීවිතය ආරක්ෂා වෙනව නේද කියන මේ බොහොම සරල සංකල්පයේ උඩ නේද අපි අද කතා කරේ. අවසානයේදී බලමු මේ කතිකයින් 6 දෙනාට මොන විදිහේ අවසාන නිගමනයන් 6ක් එක්කද ඔබත් එක්ක කරුණු බෙදා හදා ගන්න තියෙන්නේ කියලා. සවින්. ඔව්. මිනිස්සු තවදුරටත් තමන්ගේ ජීවිතේ ජීවත් වෙන්නේ නැහැ. මිනිස්සු තවදුරටත් තමන්ගේ ජීවිතේ තියෙන ගන්න තීරණ තමන්ගේ තීරණ විතරක් නෙමෙයි. මිනිස්සු තමන් විසින්ම පාලනය වෙනවද? එහෙම නැත්නම් තමන් ගොඩනගාගත්තු බහුතර කාරණා නිසා පාලනය වෙනවද? හිතන්න. අපේ රටේ ආහාර සුරක්ෂිතතාවය ඇති කරමු. අපේ රටේ හැම කෙනෙක්ටම එක වේලක්වත් කුසගින්න ඉන්නේ නැති වෙන්න අපිට කරන්න පුළුවන් මොනවද කියන දේ කල්පනා කරමු. ක්‍රමවේද හදන්න පුළුවන් වේද කියන මම දන්නේ නැහැ. මොකද අපේ රටේ පාලනයට අනුගත වෙන්න අපිට බෑ. හැබැයි එකිනෙකාට උදව් කරමු. එතන තමයි සාර්ථකත්වය. ඔබ ඔබේ ජීවිතය නිර්වචනය කරන ආකාරය වෙනස් වෙන්න පුළුවන්. මුදල් වලින් වෙන්න පුළුවන්, ආහාර වලින් වෙන්න පුළුවන්. නමුත් ඔබට අවශ්‍ය ජීවිතය කරා යාමට අවශ්‍ය දේවල් පමණක් සැලකිලිට අරගෙන කටයුතු කරන්න.
money can bring you a lot of things, but not everything. Understanding that concept, for an example, if we take money can buy you a house but not a home, money can buy you food but not health. Understanding and fulfilling your responsibilities as a citizen is what you have to do. Thank you. Same thing as Diniti said, there are two things you have, needs and wants. You have to use the amount of money you have to fulfill the need, but make sure you take the right decision when you satisfy your want. Otherwise, that can cause you a lot of problems. If you use it properly, you will have a healthy, wealthy, successful life. මේ ලෝකේ සමහර මිනිස්සු ඉන්නවා කන්න ජීවත් වෙනවා. හැබැයි සමහර මිනිස්සු ඉන්නවා ජීවත් වෙන්න කනවා. ඔබ අනාගතයේ ඒ කොට්ටාශ දෙකෙන් මොන කණ්ඩායමට අයිති වෙනවද කියන එක තීරණය කරන්නේ ඔබ අද දිනේ විසි කරන බත් ඇටය. ඒ හින්දා අද ඉඳන් ඔබ මොන ආහාරය අපතේ හැරියත් ඒ ගැන දෙපාරක් නෙමෙයි 100 පාරක් හිතන්න. මාසේ මුල හෝ මැද හෝ අග හෝ වෙන්නට පුළුවන් ඔබ අතට යම්කිසි මුදලක් ලැබෙන ඔබේ වැටුපෙන්. ඔබ ඒ වැටුපෙන් යම්කිසි කොටසක් ඔබේ ආහාර වෙනුවෙන් යදන් කරනවා. ඒත් එක්කම තමයි ඔබ මොහොතකට හිතලා බලන්නට සිද්ධ වෙනවා. ඒ ලබා ගන්න ආහාර ටිකම විතරක් නෙවෙයි ජීවිතය. අපිට තවත් අරමුණු තියෙනට පුළුවන් ජීවිතය. අපිට තව සාක්ෂාත් කරගන්න තියෙන දේවල් වැඩි වෙන්නට පුළුවන් ජීවිතේ. මෙන්න මේ කරුණු කාරණා සියල්ලම එකතු කරගත්තාම ජීවත් වෙන්නට නම් අත්‍යවශ්‍යයි මුදල් සහ ආහාර. ඒත් එක්කම ඔබට තව අවශ්‍යතා ඇති වෙන්නට පුළුවන්. ඒ නිසා අවබෝධයෙන් සහ සුරක්ෂිතතාවයෙන් යුතුව ආහාර අනුභව කරන්න, සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කරන්න, මුදල් හර පිරිමැස්මෙන් භාවිතා කරන්න. You see, when you take money, food, and life in general, do you misuse it or do you use it to the extent that you need to? It's all about how you see it. What is money to you? Is it a luxury or is it a requirement? What is food to you? Is it a luxury or is it a requirement? Think about it. What is it to you and define your own boundaries. Does not matter what all these speakers said unless you can't define your own boundaries for this. Do I need food or is it a want? Do I need too much of anything at all? Think about it. You have a lot of thinking to do after every Seethala Eethala episode. As always, we'll see you next week with a brand new episode. This is Food, Money and Life concluding. We'll see you on the other side.